බෞද්ධ රූපවාහිනිය පුවත sannivedanaya කරන උතුම් වූ දායකත්ව සද්ධර්ම දේශනාව මේ ලෙසින් ආරම්භ කරන්නට මේ සූදානම. සද්ධර්ම දේශනාව අධ්‍යයනයේ පටිගත කරනු ලබන්නේ බෞද්ධ මාධ්‍යාලයේ ගම්පහ ශාඛාව පවත්වාගෙන යන ගම්පහ නාරංවල ගුණරත්න සම්බෝධි සදහම් සේන පරිශ්‍රයේ සිටයි. උතුම් වූ සද්ධර්ම දේශනාව පවත්වන්නට අප කෙරේ මහත් අනුකම්පාවෙන් මේ ධම්සභා මණ්ඩපයට වැඩම කොට පදාළ දිවුලපිටිය බරවාවිල ශ්‍රී අභිනවාරාම විහාරාධිපති රාජකීය පඬිත ශාස්ත්‍රවේදී පූජ්‍යපාද හෙන්ඩුවාවේ ධම්මදීප ගෞරවනීය ස්වාමීන් වහන්සේ අපි සියලු දෙනාම එක්ව සාදුනාද පවත්වා පිළිගනිමු. සාදු සාදු සාදු. පන්සල්වත් කොටුගොඩ පදිංචි කලන්සූරිය පෙරේරා මහත්මිය ඇතුළු පවුලේ පින්වත් පිරිසයි උතුම් වූ ධර්ම දේශනාව මෙලෙසින් මුළු ලෝකයටම sannivedanaya කරන්නට පින්බර දායකත්වයෙන් කටයුතු කරන්නේ. එසේනම් අප කෙරේ මහත් අනුකම්පාවෙන් මෙතෙන් සිට සද්ධර්ම දේශනාව පවත්වන්නට ගෞරවනීය ස්වාමීන් වහන්සේට ආරාධනා කර සිටිනවා. අවසරයි ස්වාමීන් වහන්සේ. සාදු සාදු සාදු. සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස් සුනන්තෝ සග්ග මොක්ඛදං ධම්මස් සවන කාලෝ අයං භදංතා ධම්මස් සවන කාලෝ අයං භදංතා ධම්මස් සවන කාලෝ අයං භදංතා නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස ඒකේන භෝගේ භුඤ්ජය ද්විහි කම්මං පයෝජේ චතුත්තං ච නිධාපෙය්‍ය ආපදාසු භවිස්සති අති ගෞරවනීය නායක ස්වාමීන්ද්‍ර වර ප්‍රමුඛ මහා සංඝරත්නයන් අවසරයි. අද බෞද්ධ රූපවාහිනිය ඔස්සේ ධර්ම ශ්‍රවණාබිලාෂීව සිටින පින්වත් සිල් මාතාවුන් වහන්සේ ඒ වගේම අද මේ බෞද්ධ රූපවාහිනියේ ගම්පහ ශාඛාවේ මේ මැදිරියට සදහම් මණ්ඩපයට රැස්ව ධර්ම ශ්‍රවණාබිලාෂීව සිටින බෝසත් පින්වතුනි ඒ වගේම නිවසේ සිට ධර්ම ශ්‍රවණය කරන පින්වත් මව්පියවරුනි ආදරණීය බෝසත් දූ දරුවනි පින්වත් ඔබ හැමදෙනාගේම ජීවිතවල ජීවිත අවබෝධය පිණිසත් සංසාරයේ ධර්ම අවබෝධය පිණිසත් බෞද්ධ රූපවාහිනියෙන් මෙම පැයට නියමිත ධර්ම දේශනාව ශ්‍රවණය කරන්නටයි මේ සූදානම් වෙන්නේ. ඉතින් අද පින්වත් ඔබ හැම දිනාටම මේ ධර්මය ශ්‍රවණය කරන්න අවස්ථාව ලැබලා දෙන්නේ මේ පින්කමේ ප්‍රධාන ධර්ම දායකත්වයේ දරන කොටුගොඩ පන්සල්වත්ත ලිපිනෙහි පදිංචි පින්වත් කලන්සූරිය පෙරේරා මාතාව ඇතුළු පවුලේ දූ දරුවන් දරු මුණුබුරන් ඇතුළු පිරිස. ඉතින් මේ අයගේ ධර්ම දායකත්වයෙන් මුළු ලෝකෙම ඉන්න බණ අහන්න කැමති බුද්ධිමත් ප්‍රඥාවන්ත ශ්‍රද්ධාවන්ත පින්වත් හැමදෙනාගේම ජීවිතවලට මෙම පැයේදීත් ධර්මය දායාද වෙනවා. මේ වර්ෂයේ ආරම්භකම කාලය තුල ඔබට මෙලෙස ධර්ම දේශනා කරන්නට ලැබීම පිළිබඳ මා සතුටු වෙනවා.
පින්වත්නි අලුත් වසරක් උදා වෙලා තියෙන්නේ. අපි මේ තවම මුල් කාලේ ඉන්නේ. මේ ධර්ම දේශනාව ඒ නිසාම මුළු ලෝකෙම ඉන්න බණහන පින්වතුන්ට වැදගත් වෙන විදිහට දේශනා කරන්න මම හිතුවා. මේ කාලයටත් ගැලපෙන්න. මේ ධර්මයේ දේශනා වෙන්නේ අද මේ මැදිරියට රැස් වෙලා බණහන පින්වතුන්ට විතරක් නෙමෙයි. ලක්ෂ සංඛ්‍යාත කෝටි සංඛ්‍යාත පිරිසක් බෞද්ධයා රූපවාහිනියෙන් මේ ධර්ම දේශනාව අහනවා. නරඹනවා. ඒ හැමතෙම ඵලදායක ලෙස අපි අද දවසේ ධර්ම දේශනාව දේශනා කරන්නේ. මේ උදා වෙච්ච නව වර්ෂය අපිට කොහොම වෙයිද? ඒ ගැන ඔබට අදහසක් තියෙනවද? මේ අවුරුද්ද උදා වෙද්දිම ඔබ සමහර විට මේ අවුරුද්ද මට සුබද? මේ අවුරුද්ද මට අසුබද කියලා බැලුවද දන්නේ. සමහර විට මේ බණ අහගෙන ඉන්න අය ඔබ ඒ පිළිබඳවත් පොඩි අවධානයක් තියෙන්න ඇති. මොකද රූපවාහිනී නාලිකාවලින්, ගුවන් විදුලි නාලිකාවලින්, පත්තර වලින් අපිට පලාපල කියනවා, අනාවේකී කියනවා, ජ්‍යොතිෂයට අනුව, තාරකා විද්‍යාවට අනුව, ඊළඟට අපේ හස්ත රේඛාවලට අනුව, අපේ නාඩි වාක්‍යවලට අනුව, ක්‍රිෂ්ණ මූර්ති පද්ධතියට අනුව ඔය එක එක විදියට අනාවේකී කියන පලාපල කියන අය ඉන්නවා. ඒ සමහර අනාවේකී සමහර පලාපල ඇහුවාම බයත් හිතෙනවා. ලෝකේ එහෙම අනාවේකී කියලා හරි ගිය අයත් ඉන්නවා. දැන් ඔය බල්ගේරියානු ජාතික කාන්තාවක් හිටියා. දැන් ඇය මේ ගිහිල්ලා S2ම පේන්නේ නැති අන්ධ කාන්තාවක් බාබා වෙන්ගා කියලා. ඇය 2055 විතර වෙනකම් අනාවේකී කියලා තියෙනවා. ඒ කියලා තියෙන අනාවේකී පහුගිය කාලේ බොහොමයක් ඉෂ්ට වෙලා තියෙනවා. 2020 දී මිනිස්සු මිලියනයක් මිය යනවා කියලා තිබ්බා ඇය විසින්. මිලියන 1.3කට වැඩි 2020 කොරෝනා වසංගතයෙන් මිය ගියා. ඉතින් මේ අවුරුද්ද ගැනත් එහෙම අනාවේකී කියලා තියෙනවා. ඒවත් අහපුවාම සමහර අයට ජීවිතය ගැන බයත් හිතෙනවා. පින්වත්නි ජ්‍යොතිර්වේදියොත් එහෙම අනාවේකී කියනවා. සමහර ඒවා හරියනවා, සමහර ඒවා වරදිනවා. මේ අවුරුද්ද ගැන ඔය කියාපු කියන අනාවේකී වලට අනුව අපිට කොහොම වෙයිද? ඔබට සුබද අසුබද? පින්වත්නි මේ ධර්ම දේශනාව අහන ලෝකෙ පුරාම ඉන්න පින්වත් ඔබට අපි අද යෝජනා කරනවා. ඒ කවුරුවත් කියන අනාවේකී විශ්වාස කරන්නේ නැතුව ඔබටම මේ අවුරුද්ද සුබද නැද්ද කියලා බලා ගන්න පුළුවන් විදිහක් තියෙනවා. ඒක මම අද ඔබට කියලා දෙනවා. ඒ හින්දා හරි උනන්දුවෙන් වුණාවෙන් මේ බණ අහන්න. දැන් මිනිස්සු තමන්ගේ උපන් ලග්නෙට අනුව පලාපල කියනවා. ඒවා විශ්වාස කරන අයත් ඉන්නවා. ලෝකෙ මිනිස්සු ඉන්නවා බිලියන 7.6ක්. ඒ කියන්නේ කෝටි 7600ක්. ඊට වැඩියක් ඉන්නවා. කෝටි 7600ක් මිනිස්සු හිටියට ලග්න තියෙන්නේ කීයද පින්වත්නි? ලග්න තියෙන්නේ 12යි. එතකොට කෝටි 7612න් බෙදපුවාම එක ලග්නයකට කොච්චර පිරිසක් ඉන්නවද කියලා තේරෙනව නේද? එතකොට ඔය ඔක්කොටම එකපාර අනාවේකයක් කියන්න පුළුවන්ද? දැන් උදේම කියනවා මීන ලග්නෙන් උපන් අයට මේ අද දවස සුබයි. අද දවස මේෂ ලග්නෙන් උපන් අයට අසුබයි. එතකොට කෝටි කීයකට එහෙම එකපාර අනාවේකයක් කියලාද? එහෙම කියන්න බෑ පින්වත්නි. අපිට සුබ වෙනවද අපිට අසුබ වෙනවද කියලා කියන්න වෙන්නේ පින්වත්නි අපේ ක්‍රියාවත් එක්කලා. හොඳ විශ්ලේෂණයක් කරලා තමයි එහෙම කියන්න වෙන්නේ. ඒ නිසා මම ඔබට යෝජනා කරනවා ජ්‍යොතිෂය ගැන මගේ පෞද්ගලික අමනාපයක් නැහැ. ඒකත් පෙරදිග තිබිච්ච ඉතා විශිෂ්ට විද්‍යාවක්. හැබැයි ඊට අනුවම මට සුබ වෙනවා මට අසුබ වෙනවා කියලා පැත්තකට වෙන්නේ නැතුව අපි මේ නව වසර සුබ කරගන්නේ කොහොමද කියලා බලමුද? ඉස්සර වෙලාම සරල
අධ්‍යාපනයක් හරි තියෙන කෙනෙක් දන්නවා දෙයක් පිළිබඳ පූර්ව නිගමනයකට එන්න කලින් සැලකිලිමත් වෙන්න ඕනේ දේවල් තියෙනවා. අපි උදාහරණයක් ගමු. දැන් පින්වත්නි පොඩි කඩයක් පටන් ගන්නවා කවුරු හරි පොඩි ව්‍යාපාරයක්. පොඩි සරල දෙයක්. පළතුරු බීම හදලා විකුණනවා කියමුකෝ. දැන් මේ පළතුරු බීම කඩයක් පටන් ගත්ත කෙනා මේ ව්‍යාපාරේ පටන් ගත්ත ගමම්ම තමන්ගේ කේන්දරේ බලනවා. ඒතර ජ්‍යොතිර්වේදියෙක් කියන ඔයාට මේක හරියන්නේ. ඔය ව්‍යාපාරය අසාර්ථක වෙනවා. එහෙම කියන්න පුළුවන්ද? ඔය ව්‍යාපාරේ සාර්ථක වෙනවද නැද්ද කියලා කියන්න වෙන්නේ කේන්දරයට අනුව නෙමෙයි. මෙන්න මේවා ගැන සැලකිලිමත් වෙන්න ඕනේ. මොනවද විකුණන්නේ? කොහෙද විකුණන්නේ? මොන කාලෙකද විකුණන්නේ? කාටද විකුණන්නේ? දැන් හොඳට වහින කාලෙක මෙයා පටන් ගන්නවා සිසිල් බීම විකුණන්න. දැන් සාර්ථක වෙනවද? නෑ, වැස්ස කාලෙට මිනිස්සු බීම බොන්නේ නෑ. ඊළඟට මෙයා හරිම ජනාකීර්ණ තුම්මන් හන්දියක මේක පටන් ගන්නවා. කවුරුවත් වාහනයක් නවත්තනවද එතන? නෑ. ඒක පටන් ගත්ත තැන හරි නෑ. කොහේ හරි නිස්කලංක ගස්කොලන් තියෙන මිනිස්සුන්ට නිදහසේ වාහනයක් නවත්තන්න පුළුවන් තැනක පටන් ගත්තා නම් සාර්ථක වෙන්න තිබ්බා. දැක්කද? පටන් ගන්න කාලේ පටන් ගන්න තැන මොනවද යා විකුණන්නේ කාටද විකුණන්නේ මේ ඔක්කොම බලපානවා ඒ ව්‍යාපාරේ සාර්ථකයිද නැද්ද කියලා කියන්න. ඉතින් පින්වත්නි මේ නව වර්ෂයත් සාර්ථකද නැද්ද කියලා කියන්න අපි ගොඩක් දේවල් සැලකිලිමත් වෙන්න ඕනේ. ඉස්සර වෙලාවම බලන්න ඕනේ මේක හරි අමාරු කාලයක්. මේ ධර්ම දේශනාව අහගෙන ඉන්න හැමෝම මේක තේරුම් ගන්න. පින්වත්නි අපේ ජීවිතවල අපිට අත්දකින්න ලැබිච්ච නරකම අවුරුද්දක් තමයි 2020 කියලා කාට හරි හිතෙන්න පුළුවන්. පහුගිය අවුරුද්ද. හරි කරදර වුණා. අපේ ජීවිත අවුරුදු ගානකින් ආපස්සට ගියා වගේ. ගොඩනගාගත්ත හුඟක් දේවල් අපිට නැති වෙලා ගියා. කරදර වුණා. නැතිබරිකම් වැඩි වුණා. මිනිස්සුන්ට හරි අමාරු අවුරුද්දක් වුණා. මම ඔබට කියනවා 2020ටත් වඩා 2021 අවුරුද්ද අමාරු අවුරුද්දක් වෙනවා. ඒක මුළු ලෝකෙටම දැන් දැනিলা තියෙන්නේ. 2020 පටන් ගත්ත කඩාගෙන වැටීම ලෝකේ හැම ශේස්ත්‍රයකම තවමත් ඒ විදිහටම ඉස්සරහට යනවා. වෙනදා මේ ධර්මදේශනාවලට පවා 40 දෙනෙකුට සහභාගී වෙන්න පුළුවන්කම තිබ්බා. දැන් 15 දෙනෙකුට විතරයි මැදිරියට ඇවිල්ලා බණ අහන්න අවසර තියෙන්නේ. එතන ඉඳලම හැමදේම කඩන් වැටිලා. ඉස්සර ධර්ම දේශනා කරන ස්වාමින් වහන්සේලාට දවසට ධර්ම දේශනා 2-3කට වඩින්න වෙනවා. දැන් බණ කියන්නවත් අපිට තවම පරිසරය හැදිලා නැහැ. එතන ඉඳලා හැමදේම ලෝකේ කඩාගෙන වැටිලා. ඒකත් එක්ක සිද්ධ වෙන ලොකුම දේ තමයි ලෝකෙ මිනිස්සුන්ගේ ආර්ථිකය කඩන් වැටෙන එක. දැනට ඒක වෙලා තියෙන්නේ. යුරෝපයේ හුඟක් රටවල් කඩාගෙන වැටිලා. එංගලන්තය විතරක් තවම සුරක්ෂිතයි කියලා කියනවා. එංගලන්තයේම කියනවා ඒගොල්ලෝ එහෙම සුරක්ෂිතව ඉන්නේ. ඒගොල්ලෝ යටත් විජිත වලින් පෙරදිග රටවල් වලින් අරගෙන ගියපු වස්තුව නිසා කියලා. අපේ රට ඇතුළුව ආසියාතික රටවල් වලින් ඒ අය මුතු මැණික් රත්තරන් ඇද්දල කෝටි ප්‍රකෝටි ගණන් මිලකල හැකි මිලකල නොහැකි සම්පත් අරගෙන ගියා. ඒවයි අය ගාව තියෙනවා. ඒ නිසා එංගලන්තයේ අවුරුදු 12කට තව ආරක්ෂිතයි කියලා ඒගොල්ලෝ කියනවා. ඒකත් හැමදාම නෑ. මහා දැවැන්ත රටවල් ඇමරිකාව ඇතුළු රටවල් හුඟක් කඩාගෙන වැටෙනවා. එතකොට මේ පුංචි රටවල් වෙච්ච අපි වගේ රටකට ඒක තදින් දැනෙනවා. දැනටමත් ඒක එහෙම වෙලා තියෙන්නේ. හැම ප්‍රශ්නයකම පිටිපස්සේ ආර්ථික ප්‍රශ්නේ හේවණල්ලක් වගේ තියෙනවා. මිනිස්සුන්ට අද කාලේ තියෙන හුඟක් ප්‍රශ්න වල පිටිපස්සේ තියෙන ආර්ථික ප්‍රශ්න. ඒක තමයි ඇත්තම දේ. ඒකට පිළියමක් යොදන්නේ නැතුව, ඒකට විසඳුමක් හොයන්නේ නැතුව අපි මොන තරම් වෙන විසඳුම් දුන්නත් වැඩක් නැහැ. හොඳට බුද්ධිමත් මිනිස්සු හිතලා බලන්න අපේ රටේ තිබිච්ච ලොකු ප්‍රශ්නයක් තමයි ජනවාර්ගික ප්‍රශ්නේ.
යුද්ධයක් තිබුණ අවුරුදු 30කට වැඩිය. ඒ පිටිපස්සේ තියෙන්නේ බලය පිළිබඳ ප්‍රශ්නයක් නෙමෙයි. ආර්ථික ප්‍රශ්නයක්. උතුරේ දකුණේ මිනිස්සුන්ගේ හිතවල පීඩාව ඇති වෙලා අරගල කරන්න හිතෙන්නේ ආර්ථික ප්‍රශ්න හින්දා. සල්ලිය භාගේ හොඳට තියෙන සැප සම්පත් තියෙන මිනිස්සු කවදාවත් තුවක්කු අරගෙන යුද්ධයට යනවද? නෑ. නැති මිනිහා තමයි ඒ තත්ත්වයටපත් වෙන්නේ. හැම ප්‍රශ්නයකම පිටිපස්සේ තියෙන්නේ ආර්ථික ප්‍රශ්නයක්. දැවැන්ත ආර්ථික ප්‍රශ්නයක හේවණැල්ලක්. ඒක ඉස්සරහට වැඩි වෙනවා. මේවා අපි මේ වෙලාවේ කියන්නේ මේ අහගෙන ඉන්න මිනිස්සුන්ට මේකට සූදානම් වෙන්න පුළුවන් හින්දා. මිනිස්සු හැමෝම කැමති ස්වාමින් වහන්සේ කෙනෙක් ඇවිල්ලා 2021 අවුරුද්ද ඔබට සුබ වෙන්න ඕනේ, ඔබට කිරි උතුරන්න ඕනේ, ඔබට පැණි උතුරන්න ඕනේ කියලා යෝජනා කරලා සෙත්පතලා යනවට මිනිස්සු කැමතියි. හැබැයි එහෙම බොරුවට කියලා වැඩක් නැහැ. වෙන්න යන්නේ මොකක්ද කියලා පේනවා නම් ඒ ඇත්ත තමයි අපි කියන්න ඕනේ. 2021 අවුරුද්ද මිනිස්සුන්ට ගොඩක් අමාරු අවුරුද්දක් වෙනවා. ඒකට මිනිස්සු සූදානම් වෙන්න ඕනේ. මේ බණ අහගෙන ඉන්න ඔබ ඔබේ පවුල ඒකට සූදානම් කරන්න ඕන. හොඳට මතක තියාගන්න මුලදීම 2021 අවුරුද්ද කියලා කියන්නේ ආත්මාර්ථකාමී අවුරුද්දක් වෙනවා. ඇයි එහෙම කියන්නේ? මිනිස්සුන්ගේ ජීවිත අවදානමේ තියෙන්නේ. රැකියා අවදානමේ තියෙන්නේ. එතකොට මිනිස්සු ආත්මාර්ථකාමී වෙනවා. බලන්න හුඟක් ආයතනවල සේවක මණ්ඩල අඩු කරනවා. වැඩ කරපු මිනිස්සුන් අයින් කරනවා. පුංචි පුංචි වැරදි තිබිච්ච මිනිස්සුන්ව ඒ වැරදි හින්දාම රැකියාවෙන් අයින් කරනවා. එතකොට තමන්ගේ රස්සාව අවදානමේ. ඊළඟට මිනිස්සුන්ගේ ආර්ථිකය හරි අවිනිශ්චිතයි. නිකරුණේ වියදම් කරන්න කැමති නෑ. යාළුවෙකුට කීයක් හරි දෙන්න කැමති නෑ. ඉස්පිරිතාලයක නතර වෙච්ච තමන්ගේ යාළුවෙක් වෙනුවෙන් නිමාඩුවක් දාලා ළඟ ඉන්න යන්න කාටවත් විදිහක් නෑ. මේ වෙලාවේ තමනුයි තමුන්ගේ පවුලයි ගැන විතරක් හිතන්න මිනිස්සුන්ට සිද්ධ වෙනවා. අපි ඒක මුලදිම තේරුම් ගන්න ඕන. මිනිස්සුන්ගේ මනුස්සකම් ගුණධර්ම කියන ඒවා සෑහෙන දුරට මේ ආර්ථික ප්‍රශ්නත් එක්කලා යට යනවා. අපි බලාපොරොත්තු වෙන තරම් මිනිස්සු හොඳ නෑ. මිනිස්සු ආත්මාර්ථකාමී වෙන කාලයක්. එහෙනම් අපි ඒවට සූදානම් වෙන්න ඕන. අපි රැකියාව අපි පරිස්සම් කරගන්න ඕනේ. බුදුරජාණන් වහන්සේ කොච්චර දේශනා කළාද අවංකකමේ වටිනාකම. අපි කතාවට කියනවා අවංක කෙනාට තමයි කරදර වැඩි. නමුත් වංක විදිහට වංචාවෙන් වරදෙන් නපුරෙන් ජීවිතේ ගෙනියන අය කවදම හරි විනාශ වෙනවා. ඒ දිනේ යාලවත් දන්නේ නැහැ. තමන් කරන රැකියාවට අවංක වෙන්න ඕනේ. එහෙමනොත් රැකියාව අවදානමේ වැටෙන්නේ නැහැ. අපේ රටේ මිනිස්සු තමන් රැකියාව කරන තැනට කොච්චර වංචා කරනවද? හුඟක් බලන්න කාර්යාලවල 4:00ට 5ට තමයි වැඩ නිම වෙලා ගෙදර යන්න තියෙන්නේ. හැබැයි 3 විතර ඉඳලා හුඟක් අය කාර්යාලවල නැහැ. කලින්ම පැනලා ගිහිල්ලා. සමහර අය ගෙදර පොඩි පොඩි අවශ්‍යතා සේරම කරගන්නේ කාර්යාලයෙන්. ඒ තියෙන printerෙන් තමයි ගෙදර ළමයින්ගේ print out ඔක්කොම අරගෙන එන්නේ. ඔෆිස් එකේ තියෙන පෑන් ටික, half sheet ටික හරි ගෙදර අරගෙන එනවා. දැන් මේ කාලේ දිවි හිමියෙන් ඒ වැරදි වැඩ වලින් වළකින්න ඕනේ. මොකද රස්සාව නැති වෙන්න පුළුවන්. එහෙම වුණොත් එහෙම කවුද අපේ දරුවන්ව බලාගන්නේ? පරිස්සම් වෙන්න. මේ වගේ කාලයක පරිස්සම හරි වැදගත්. සුබ වෙනවද නැද්ද කියන එක තීරණය වෙන්නේ අපේ පැවැත්ම අනුව කියලා මම කිව්වා. පැවැත්ම හොඳ වුණොත් ඔබට මේ අවුරුද්ද සුබ කරගන්න පුළුවන්. ඒ නිසා පින්වත්නි පරිස්සම හරිම වැදගත්. ආයතනයක වුණත් සමාජයක ගෙදරක පවුලක හරිම පරිස්සම් කරගන්න ඕන දෙයක් තමයි කට. ඒ කිව්වේ වචන කියද්දි. මොකද මිනිස්සු ආර්ථික ප්‍රශ්න හින්දා පීඩාවටපත් වෙලා ඉන්න වෙලාවට එක වචනයක් ඇති මහා ගින්නක් ඇවිලෙන්න. බුදුහාමුදුරුවෝ නොකියන්න ඕන වචන අපිට කියලා දීලා තියෙනවනේ. ඒ මොනවද? බොරු කියන්න එපා. කේලම් කියන්න එපා. පරුස වචන කියන්න එපා. හිස් වචන කියන්න එපා. ඒ වුණාට මිනිස්සු එකතු වෙලා කතා කරද්දී ඕවම තමයි කතා කරන්නේ. එක්ක කේලම්. කේලම් කියන්නේ කොහොමද? ඔබටත් එක එක්කෙනා ඇවිල්ලා කේලම් කියනවා ඇති. කියනකොට කියන්නේ කොහොමද?
කේලමක් විදිහට නෙමෙයි කියන්නේ. මම මේ ආදරයට කියන්නේ. එහෙම තමයි කියන්නේ. මම මේ manussකම හින්දා ඔයාට මේක කියන්නේ. ඔයා අමාරුවේ වැටෙනවා බලන් ඉන්න බැරි හින්දා කියන්නේ. එහෙම තමයි කේලම් කියන්නේ. හැබැයි අවසාන වෙන්නේ ඒකෙන් විනාශයක්. කේලම් අහන්න එපා. කේලම් කියන්න එපා. කේලම් කියන තැනක ඉන්න එපා. අන්තිමට අපි තමයි ඕවා අහගෙන ඉඳලත් අමාරුවේ වැටෙන්නේ. මොකද මිනිස්සු පීඩාවෙන් ඉන්න කාලෙට එක වචනයක් ඇති ගිනි පුපුරක් වගේ ලොකු ගින්නක් ඇවිලෙන්න. ඉතින් ආයතනවල, ඒ වගේම ගම්වල, සමාජවල, පවුල්වල මිනිස්සු පීඩාවෙන් ඉන්න වෙලාවට අපි ඒ අවදානම ගන්න ඕනේ. නැති ප්‍රශ්න ඇති වෙන්න පුළුවන් කට පරිස්සම් කරගන්න. සමහර ඇත්ත දේවල් තියෙනවා. ඒ ඇත්ත උනත් කියන්න සුදුසු නැති වෙලාවල් එනවා. මිනිස්සු පීඩාවෙන් ඉන්න කාලෙට. උදාහරණයක් විදිහට අපි හිතමු ගෙදර මොන හරි අඩුපාඩුවක් තියෙනවා. ලුණු නෑ කියමු. එතකොට තමන්ගේ සැමියා හරි ප්‍රශ්න ගොඩක් මැද්ද මේ දවස්වල ඉන්නේ. දැන් මේ අහගෙන ඉන්න බිරින්දෑවරුන්ට මේක හරි වැදගත්. ප්‍රශ්න ගොඩක ඉන්නේ. රස්සාව අවදානමේ. ආයතනයේ ඇතුලේ මිනිස්සු හරි කේන්තියෙන් තරහෙන් බනිමින් බැනුම් අහමින් ඉන්නේ. ඉතින් ඒ පීඩනයත් අරන් ගෙදර එන්නේ. ඒ ගෙදර එනකොට ගෙදරත් නැති බැරිකම් ගොඩයි. ඒවා කියන විදිය සමහර විට කෝල් එකක් දීලා කියනවා කණ්ඩ ඕන්න ලුණු ගේන්න. කණ්ඩ ඕන්න ලුණු ගේන්න කියලා කියන්නේ. ඒ වගේ කේන්තියෙන් කියන එක වචනයක් ඇති අනිත් පැත්තෙන් ඊට වඩා දරුණු වචනයක් පිට වෙන්න. ඒ බැරි වෙලා හරි කිව්වොත් එහෙම උඹලගේ කෑම ඕනේ නැහැ මං කනවා පිටින් කියලා. ලොකු රණ්ඩුවකට මුලක්. එහෙම තමයි ප්‍රශ්න පටන් ගන්නෙ. දැක්කද? මහා නරක දෙයක් නෙමෙයි අපි කියන්නේ ලුණු නෑ ගේන්න කියන එක. හැබැයි ඒක කියන විදිහ මේ වගේ කාලයක පරිස්සම් වෙන්න ඕන. මොකද මිනිස්සු පීඩණයෙන් ඉන්න කාලයක්. ඊළඟට හොඳට මතක තියාගන්න ඔය පිරිමි අය හරීම අකමැති නැති බැරිකම් හැමතිස්සෙම කියනවට අරක නෑ මේක නෑ නේද? ඒ නිසා අපි ගෙවල් වල ඉද්දි උනත් පවුලේ හැමෝම ගැන හිතලා දරුවෝ උනත් හිතන්න ඕන තාත්තා පීඩණයෙන් ඉන්නේ. එතකොට අවශ්‍යතාව උනත් තාත්තට කියන විදිහක් තියෙනවා. අම්මයි තාත්තයි දෙන්නම කල්පනා කරන්න ඕනේ මේ අපි මෙහෙම පීඩණයෙන් ඉන්නකොට ඒක පිට වෙන පළවෙනි තැන තමයි කේන්තිය. මිනිස්සුන්ගේ ආර්ථික ප්‍රශ්න නිසා ඇතිවෙච්ච මේ දරුණු පීඩනය එළියට එන තැන තමයි කේන්තිය. මේ දවස්වල තරහ යනවා වැඩි. හිම වෙන්න පුළුවන්. මිනිස්සු හැමෝම කොටු වෙලා එකතෙන් වෙලා ප්‍රශ්නත් එක්ක ජීවත් වෙන්නේ. ඉස්සර තිබිච්ච සැනසීම සතුට විනෝදේ ජීවිතවල හරි අඩුයි. රූපවාහිනියක් බැලුවත් කොරෝනා කියන වචනේ තමයි වැඩිපුර කියන්නේ. පාරට ගියත් එහෙමයි. මිනිස්සුන්ට hina වෙන්න විදියක් නැහැ නේද? hina වෙනවද දන්නේ මොනවල් වහගෙනනේ නේද? ඉතින් මිනිස්සුන්ගේ පීඩනය වැඩි වෙනවා. එහෙම වෙනකොට අම්මට කේන්ති යනවා වැඩි වෙනවා. තාත්තට කේන්ති යනවා වැඩි වෙනවා. ඒක ළමයිට දරුණු විදිහට බලපාන්න පුළුවන්. ඉතින් අම්මා තාත්තා හොඳ කල්පනාවෙන් ඉන්න ඕනේ. මේ මොන ප්‍රශ්න තිබ්බත් කේන්තිය කියන එක පාලනය කරගන්න ඕනේ. අපිට මේ දවස්වල කේන්ති යනවා වැඩි. කේන්ති යනවා වැඩි කියලා කලින්ම බලාපොරොත්තුෙන් හිටියාම ඒක පාලනය කරගන්න පුළුවන්. එහෙම නැත්තම් පුංචි දෙයටත් ළමයිට බනින්න හිතෙනවා. පස්සේ දුක හිතෙනවා. බැන්නට පස්සේ එයි එච්චර මම බැන්නේ. ඒ ළමයා එච්චර නරක වැඩක් නෙමෙයිනේ කළේ. පස්සේ හිතෙනවා. දැන් ළමයි උනත් හිතන්න ඕනේ. දැන් බෞද්ධ රූපවාහිනියෙන් මේ බණ අහන පුංචි බෝසත් දරුවෝ පුතේ ඔයාලා අම්මට තාත්තට කේන්ති යනවා මේ දවස්වල වැඩි කියන එක බලාපොරොත්තු වෙමින් ඉන්න. එතකොට අම්මට තාත්තට කේන්ති යන වැඩ නොකර ඉන්න පුළුවන්. මොනවද බලාපොරොත්තු වෙන්නේ? හොඳට ඉගෙන ගන්න, පාඩම් කරන්න, ගෙදර ඇවිල්ලා සෙල්ලම්කම කර කර ඉන්න එපා. කාටුන්ම බල බල ඉන්න එපා. ඉගෙන ගන්න වැඩ ටික හරියට කරන්න, බෙදලා දෙන එක හරියට කන්න, බේත් දුන්නාම මේක හංගන්න නැතුව විසි කරන්න නැතුව බොන්න. ගෙදර දේවල් නාස්ති කරන්න එපා. කඩලා බිඳලා දාන්න එපා. ඒවනේ කියන්නේ එපා කියන දේවල් නොකර.
කරන්න කියන දේවල් කරලා අන්න දුවට පුතාටත් පුළුවන් ගෙදරට උදව්වක් වෙන්න. සැනසීමක් වෙන්න. හැමෝම ගැන හිතලා මේ වෙලාවේ පරිස්සම් වෙන්න ඕන. ඉතින් ඒ පැත්ත හිතන ගමන් අපේ වැදගත්ම මාතෘකාව තමයි පරිස්සම. ඒක ආර්ථික පැත්තට හැරෙන්න ඕන දැන්. දැන් කොහොමද අපි අපේ ආර්ථිකය කළමනාකරණය කරගන්නේ මේ කාලේ? අද අපි තෝරගත්ත මාතෘකාව බුදුරජාණන් වහන්සේ විසින් දේශනා කරපු ඉතාම ජනප්‍රිය ගාථාවක්. ඔය ඒකේන භෝගේ බුංජෙය්‍ය ද්විහි කම්මං පයෝජේ චතුත්තංච නිදාපෙය්‍ය ආපදාසු භවිස්සති කියන ගාථාව. ඉතින් ඒකේ මේ වගේ කාලෙක අපිට හරි වැදගත් පාඩයක් කියවෙනවා. චතුච්ඡන්ත නිදාපෙය්‍ය ආපදාසු භවිස්සති. ආපදාවකදී භවිස්සති. ප්‍රයෝජනෙට ගන්න. චතුච්ඡංච නිදාපෙය්‍ය. හතරෙන් එකක් නිදන් කරන්න. මොකද්ද මේකේ තේරුම? බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා බෝසත් පින්වත්නි ඔබේ ආදායමෙන් හතරෙන් එකක් ආපදාවකදී භාවිතා කිරීම වෙනුවෙන් ඉතුරු කරන්න කියලා. ඕක අහලා තියෙනව නේද මීට කලින්? අහලා නම් තියෙනවා. ඕක කරන්න බෑනේ අපිට නේද? මිනිස්සු කියනවා ඕක කියනකොට අනේ අපේ හාමුදුරුවනේ කොහෙද ඉතුරු කරන්න තියෙන්නේ? අපේ හාමුදුරුවන්ට නම් ඇති. හාමුදුරුවන්ට වියදමන්නේ අපිට එහෙම බෑ. ඉතුරු කරන්න තියා කාලා බීලා ඉන්නත් මදි වෙලා තියෙන කියලා මිනිස්සු කියනවා. ඒකට වැරදිද මේ කියන එක? මේ බුදුහාමුදුරුවෝ වැරදි දෙයක් කියන්න විදියක් නැහැ. උන්වහන්සේ දේශනා කරන හැමදේම අකාලිකයි. ඒ කාලෙට හරි මේ කාලෙට ඕක වැරදි කියන්න බෑ. එහෙනම් මේ බුදුහාමුදුරුවෝ දේශනා කරපු ගාථා පාඨය ඇයි අපිට ක්‍රියාත්මක කරන්න බැරි? ඒක ක්‍රියාත්මක කරන්න අපි උත්සාහ කළා නෑ පින්වත්නි හරියට. අපි ඉතුරු කරන්නේ නැත්තේ අපිට ඉතුරු කරන්න බැරි ඇයි? දැන් මේ අමාරු කාලේ අපි ඉතුරු කරගත්ත ලොකු මුදලක් තිබුණා නම් අපිට මේ අමාරුවේ වැටිලා තියෙන ලංකාවේ හුඟක් ව්‍යාපාරිකයෝ, ස්වයං ව්‍යාපාරිකයෝ, වගේම පවුල්වල මිනිස්සු මේ තරම් පීඩණයෙන් ඉන්න අවශ්‍ය නැහැ. ඉතුරුවක් නැති වුණා. ඉතුරු කරගත්ත ටිකත් ගිය මාසවල වියදම් වුණා. ඇයි අපිට ඉතුරු කරන්න බැරි? ඉතුරු කරන්න බැරි මේ හින්දා. දැන් ලෝකේ ඉන්න ලොකුම කෝටිපතියොන්ගේ ලයිස්තුවේ 10 දෙනෙක් අතර උඩම ඉන්න 10 දෙනා අතර ඉන්නවා ආසියාවේ කෙනෙක්. එයා ඉන්නේ චීනි. එයාගේ නම තමයි ජැක් මා. ලෝකේ ඉන්න ලොකුම ධනවතුන්ගෙන් එක්කෙනෙක්. මේ ජැක් මා කියන මා ධනවත් සල්ලි ගොඩාක් තියෙන ව්‍යාපාරිකයාගෙන් මාධ්‍යවේදියෙක් අහනවා ඔබ බින්දුවෙන් පටන් ගත්ත ජීවිතේ ඔච්චර ලොකු තැනකට ගියේ කොහොමද? ජැක් මාගෙන් අහනවා. ඒතර ජැක් මා කියනවා ඒ රහස තමයි ඉතුරු කිරීම කියලා. ඒතර මේ මාධ්‍යවේදියා අහනවා ඒක රහසක් ඇයි? අපි හැමෝම දන්නවනේ. අපි හැමෝමත් ඉතුරු කරනවනේ. ඒත් අපිට ඔහොම ඉතුරු කරලා දියුණු වෙන්න බැරි වුණානේ කියලා. එතකොට ජැක් මා කියනවා ඔව්. හැමෝම ඉතුරු කරනවා තමයි. රහස තියෙන්නේ මං ඉතුරු කරන විදිහේ. මොකක්ද විදිහ කියලා අහනවා. එතකොට එයා කියනවා හැමෝම ඉතුරු කරන්නේ මෙහෙමයි. වියදම් කරලා ඉතුරු වුණොත් ඒ ඉතුරු වෙච්ච ටික ඉතුරු කරනවා. නේද? එතකොට ඉතින් ඉතුරු වෙන්නේ නැහැ. මෙයා කොහොමද ඉතුරු කරනවා කියන්නේ? ඉතුරු කරලා ඉතුරු වුණොත් වියදම් කරනවලු. දැන් අපිට මේ ජීවමාන සාක්ෂි තියෙනවනේ. බුදුහාමුදුරුවෝ කියපු දේ කරපු මිනිස්සු ලෝකේ ආර්ථික වශයෙන් ශක්තිමත් වෙලා තියෙනවා. ওই ජපානයේ තියෙන බැංකුවක් ෆූජි බැංකුව කියලා. ඒ බැංකුවේ ආදර්ශ පාඨය තමයි සෑම ක්‍රියාවක්ම බුදුරජාණන් වහන්සේ වෙනුවෙනි. ඒ මොකද එයාලා හිතන්නේ ඒ බැංකුවේ හැමෝම හිතන්නේ අපේ බැංකුවට එන හැම මිනිස්සෙක්ම අපි ගාවට එවන්නේ බුදුහාමුදුරුවෝ කියලා. බුදුහාමුදුරුවන්ගේ මිනිස්සෙක් මේ එන්නේ. එහෙනම් බුදුහාමුදුරුවෝ වෙනුවෙන් එයාට උපරිම සලකලා යවන්න ඕනේ. ඒක බෞද්ධ ආර්ථික මූලධර්ම මත ගොඩනැගිච්ච බැංකුවක්. ලෝකේ ශක්තිමත්ම බැංකුවක්. ජාත්‍යන්තර මූල්‍ය අරමුදල වගේ කවදාවත් වැටෙන්නේ නැති බැංකුවක් ජපානයේ ෆූජි බැංකුව.
ඒක ආරම්භ කරන්නෙත් ස්වාමින් වහන්සේ නමකගේ අනුශාසනා ඇතිව. හාමුදුරු කෙනෙක් තමයි කියන්නේ ජපානයේ ඉන්න අසරණම මිනිස්සුන්ට උදව් කරන්න බැංකුවක් පටන් ගන්න කියලා එක ව්‍යාපාරිකයෙකුට. ඉතින් ඒ බැංකුව තනිකරම බුදුරජාණන් වහන්සේ දේශනා කරපු ආර්ථික මූලධර්ම මත තමයි ක්‍රියාත්මක වෙන්නේ. ඒක මේ ආර්ථික විද්‍යාවේ තියෙන කරුණු වලින් නෙමේ ගොඩ නැගිලා තියෙන්නේ. නමුත් මේ බැංකුව අද ලෝකේ ශක්තිමත්ම බැංකුව වලින් එකක් ජපානයේ ෆූජි බැංකුව. මේ බුදුහාමුදුරුවෝ කියපු විදිහට ආර්ථිකය කළමනාකරණය කරලා ලෝකෙ මිනිස්සු සාර්ථක වෙලා තියෙනවා. බැරි නෑ. ඒක අපි කරන්න උත්සාහ කරලා නැති එකයි මෙච්චර කල් තිබ්බ ප්‍රශ්නේ. එක කොටසක් ඉතුරු කරන්න. දැන් ඉතුරු කරන එක කරන්න බැරි පින්වත්නි. අපි වියදම් ගොඩාක් කරලා ඉතුරු වුණොත් ඉතුරු කරන්න ඉන්න හින්දා. වියදම් කරනකොට මේක මේ අවුරුද්ද පුරාම මතක තියාගන්න බුදුහාමුදුරුවෝ දේශනා කරලා තියෙනවා අවශ්‍යතා වර්ගීකරණය කරගෙන ඉන්න ඉස්සෙල්ලා. ඒක මොනවාද? මෙන්න මේම ඔබේ අවශ්‍යතා බෙදන්න. 1 අත්‍යවශ්‍යතා. මොනවාද? අත්‍යවශ්‍යතා. 2 අවශ්‍යතා. 3 අනවශ්‍යතා. අනවශ්‍යතා කියලා જાතියක් තියෙනවද? අවශ්‍යතා ගොඩේ අනවශ්‍යතාවක් තියෙනවලු. ඇත්තද? පින්වත්නි, වාණිජ ලෝකයේ මාධ්‍යත් එක්ක එකතු වෙලා අනවශ්‍ය දේවල් අත්‍යවශ්‍ය දේවල් වගේ අපිට පෙන්නනවා. එතකොට අපි ඒවට රැවටෙනවා. ලංකාවේ මිනිස්සුන්ට ආර්ථික වශයෙන් ශක්තිමත් වෙන්න බැරි අවශ්‍යතා ගොඩේ වැඩිපුරම තියෙන්නේ කිසි තේරුමක් නැති අනවශ්‍යතා. මට එක අම්ම කෙනෙක් කියනවා ගෙවන්න ගත්තලු ලොකු සාස්පාන් කට්ටලයක්. ඒකට මේ දවස්වල ගෙවනවා කියලා. අහිංසක මිනිස්සු ගම්වල ගෙදරට අරගෙන ඇවිල්ලා මොනවා හරි ගෙවන්න දීපුවම ගන්නවා. අනේ අර මිනිස්සේ අරගෙන. මං එහෙම මොකටද? එතකොට කියනවා හරි වටිනවා හාමුදුරුවනේ. ගෙදරකට හරි වටිනවා ඒවා. මොකටද කොහොමද වටින්නේ? ඒකේ එකපාර 40කට උයන්න පුළුවන් කියලා කියනවා. දැන් මම මේ අම්මගෙන් ඇහුවේ එකපාර ගෙදරක 40කට උයන්න වෙන්නේ එක්කෝ ඒ ගෙදර කවුරු හරි මැරුණොත්. එක්කෝ ඒ ගෙදර කවුරු හරි කසාද බැඳුවොත්. මල ගෙදරකදී හරි මගුල් ගෙදරකදී හරි තමයි ඔච්චර පිරිසකට එකපාර උයන්නේ. මං ඇහුවා දැන් ඔයාට ගෙදර කවුරු හරි මැරුණොත් හරි එදාට එහෙම නැත්තම් ගෙදර කවුරු හරි කසාද බඳින දවසක ඔයාට පුළුවන් ද උයන්න? එතකොට උයන්නේ ඒවා උයන්නම ඉන්න අය ඉන්නෝනේ නේද? ආහාර පාන සකසලා දෙන අය, කේටරින් සර්විස් එහෙම අයට දීලානේ උයන්නේ. මොකටද ගත්තේ? දැන් කල්පනා කරන ඇත්තනේ නං. තියන්න තැනකුත් නැහැ. අද ගිහිල්ලා බලන්න මේ බණ අහන ගෙවල් වල බලන්න ඇඳන් යට කොච්චර අනවශ්‍ය දේවල් පුරවලා තියෙනවද ගෙවන්න ගත්තා නේද? අපි අහුවෙනවා. මාධ්‍ය වලින් අපිව රවට්ටනවා. ඒ වගේම වාණිජ ආයතන වලින් අපිව රවට්ටනවා. මම දැක්ක දෙසැම්බර් මාසේ සමහර ආයතන වලින් කියනවා රුපියල් 1,80,000 රූපවාහිනිය රුපියල් 90,000ට දෙනවා කියලා ලොකුවට දාලා තියෙනවා. 1,80,000 ලියනවා. ඒක තනීරකින් කපනවා. යටින් 90,000 ලියනවා. එතකොට මොකද වෙන්නේ? එතකොට දකින්න අයට හිතෙනවා භාගයට භාගයක් අඩුයිනේ නේ 50ක් අඩු කරලානේ. අන්න එතකොට ඒ අයට හිතෙනවා යන ගමන්ම මේක ගන්න ඕනේ කියලා. ළඟ සල්ලි නැත්තම් කරාත ගහලා තියෙන මාළේ හරි උකස් කරලා අනේ මේ වගේ අවස්ථාවක් ආයෙ හම්බෙන්නේ 90,000ක් අඩුවෙන් දෙනවා කියලා අර කරගෙන යනවා. අන්න අපි අහු වුණා. ඔහොම ගැටවලට නෙමේද ලංකාවේ මිනිස්සු අහු වෙන්නේ. එතකොට කල්පනා කරන්නේ නැහැ අර අතින් වියදම් වෙන 90,000 ගැන. අපිට හිතෙන්නේ මේකෙන් අඩු කරපු 90,000 ගැන. නේද? අපේ මිනිස්සු රවට්ටන්න ලේසි. සෙරප්පු දෙකක් මිල රුපියල් 250යි නම් 250ටමයි විකුණන්නේ. හැබැයි ඊට උඩින් දානවා 500යි ගාන දැන් අද දෙනවා 250ට කියලා. අපි කල්පනා කරනවද ඇත්තට මේක 500ක් වටිනවද කියලා? නෑ අහු වෙනවා. මිනිස්සු අහු වෙනවා.
500 සෙරෙප්පු දෙක 250ට දෙන හින්දා දෙකක්ම ගත්තා කියනවා. ආන්න අහුවෙලා නැද්ද? අපි අපේ අවශ්‍යතා ගොඩේ මාධ්‍ය විසින් සමාජය විසින් හදලා දෙන අවශ්‍යතා අත්‍යවශ්‍යතා කියලා පුරවගෙන ඉන්නවා. ඇත්තට මේවා මට ඕන දේවල්ද ලෝකෙට ඕන දේවල්ද කියලා කල්පනා කරන්නේ නැහැ. ජංගම දුරකථන තියෙනවා ස්මාර්ට් දුරකථන රුපියල් 30000ටත් 40000ටත් තියෙනවා. 2,50,000ටත් තියෙනවා. එතකොට ඒ අවශ්‍යතාව ඒ දෙක අතර තියෙන අධික මිල පරතරය හින්දා ඒ වැඩිම මිල දුරකථනය අවශ්‍යතාවක් බවට පත් කරනවා. මේකක් අද කාලේ තියෙන්න ඕනි කියලා. අපිට නෙමෙයි ඕනේ සමාජයට. තරුණ ළමයි රැවටෙනවා. තරුණ ළමයි නෙමෙයි ගෙදර ඉන්න අම්මලත් රැවටෙනවා ඔය වාණිජ කපටිකම් වලට. ගෙදරට ඇවිල්ලා පුංචි රුපියල් 999ක් දීලා ගන්න ඉතුරු ටික ගෙවන් යන්න කිව්වහම අපේ ආර්ථිකය ගැන හිතන්නේ නැහැ අපි. අපි හිතන්නේ මොකද්ද? මාසෙකට රුපියල් 1000නේ ගෙවන්න තියෙන්නේ ගන්නවා. කල්පනා කරන්නේ ගියේ මාසවලත් මං ඔහොම 1000 ගෙවන්න කීයක් ගත්තද? සීට්ටු කීයක් දාලා තියෙනවද? ඔය අපේ රටේ මිනිස්සුන්ට වෙලා තියෙන දේ. මට හම්බ වෙලා තිනවා කතරගම දෙයියෝ බලන්න කතරගම යන්නත් දිනපතා පොලියට ණය ගත්ත මිනිස්සු. මොනවද ඒවට කියන්නේ? ලංකාවේ තියෙන ත්‍රස්තවාදය හා සමාන ව්‍යසනයක් තමයි දිනපතා පොලියට ණය දීමේ ජාවාරම. මිනිස්සු රැවටෙනවා. මොනවද ඒවට කියන්නේ? ඩේලි කලෙක්ෂන් නේද? හැම ගමකම අහුවෙලා තියෙන්නේ. කමක් නැහැ. වැඩක් ඇති දෙයකට නම් මේ මොනවටද අරගෙන තියෙන්නේ? කතරගම යන්න. ඇයි මේ සැරේ කතරගම යන්න සල්ලි නැහැ. පොලියට හරි අරගෙන යනවා. එහෙම දෙයියන්ගෙන් වැඩක් තියනවද මං කියන්නේ? මම කියන්නේ මෙච්චර කල් කතරගම ගියා නම් දැන් කතරගම යන්නත් සල්ලි නැත්තම් දැන් කරන්න ඕනේ ළඟ තියෙන කතරගම දේවාලයකට ගිහිල්ලා දෙයියන්ට කියන්න දෙයියෝ බලන්න මම කතරගම හැමදාම බස් අරගෙන ආවා කිසි වැඩක් වෙලා නැහැ මට මේ සැරේ ඒ ගමන යන්නවත් බෑ. එහෙනම් මට දැන්වත් බලන්න කියලා දෙයියන්ගෙන් කියනවා මිස ණයට අරගෙන දෙයියෝ බලන්න යන්න ඕනේ නැහැ. එහෙම මිනිස්සුන්ට දෙයියොත් පිටිපස්ස හරවනවා මොන තරම් මෝඩයිද කියලා. නේද? අපේ රටේ මිනිස්සු අවශ්‍ය දෙයට නෙමෙයි හුඟා අනවශ්‍ය දෙයට වියදම් කරන්නේ. කතරගම ගියත් කිරිවෙහෙරට වඳින්න නැතුව දේවාලේ ගාවට ගිහිල්ලා මායම් වෙලා එනවා. කතරගම දෙවියෝ උනත් බලන් ඉන්නේ කවුද පින් දෙන්නේ කියලා. නේද? දැක්කද? කිසි දෙයක අවශ්‍ය දේ නෙමෙයි ගන්නෙ. අනවශ්‍ය දේ. අපි අපේ අවශ්‍යතා වර්ගීකරණය කරන්න ඕනේ. බුදුරජාණන් වහන්සේ නම් අත්‍යවශ්‍යතා පමණක් සම්පූර්ණ කරගෙන හරි සැහැල්ලුවෙන් ජීවත් වෙච්ච උත්තමයෙක්. ඔබට එහෙම ඉන්න බැරි වෙන්න පුළුවන්. තුන් සිවුරයි පාත්‍රයයි විතරයි කොච්චර සරලද? උන්වහන්සේට අපිට වැඩිය ලොකු මාලිගා තිබ්බා. ගිහි කාලෙත් තිබ්බා. උන්වහන්සේ බුදු වුණාට පස්සෙත් උන්වහන්සේට රාජ්‍ය මාලිගා වගේ පන්සල් හදලා දුන්නා. දැන් දෙව්රම් මෙහෙර කොච්චරක් වියදම් කරලාද හැදුවේ? කහවණු 54 කෝටියක්. රන්කාසි කෝටි 54ක්. එක රන්කාසියක් රුපියල් 80000ක් නම් නේද? කෝටි 54 වැඩි කිරීම 80000 බලන්නකෝ. අපේ කැල්කියුලේටර් වල ඉඩමදි ඒ වගේ ගණන් හදන්න. ඒ තරම් වියදම් කරලා හදපු පන්සල් තිබ්බා. හැබැයි බුදුහාමුදුරුවෝ ඒව වැඩ හිටියට මනසින් ඒවත් එක බැඳිලා හිටියේ නේ. හරි නිදහස් ඉතින්. රකින්න දෙයක් නැහැ. මතක් වෙන්න දෙයක් නැහැ. අපිට පෘථග්ජන මිනිස්සු විදියට ඔබට එච්චරම සරල වෙන්න බැරි වෙන්න පුළුවන්. හැබැයි පින්වත්නි අත්‍යවශ්‍යතා සහ අවශ්‍යතා කියන ඒවායින් පමණක්වත් නතර වෙන්න ඕනේ. අනවශ්‍යතා ගොඩාක් පුරව ගත්තාම ඇත්තටම අත්‍යවශ්‍යතා ටිකවත් හරියට කරගන්න බෑ. අන්තිමට බලපුවාම අත්‍යවශ්‍යතා කෙරිලා නැහැ. ගොඩාක් දේවල් ගෙවන්න අරගෙන ඒව ගෙවනවා. හැබැයි බෙහෙතක් ගන්න උනහම ගන්නේ අඩුම ගානට තියෙන බෙහෙත් නේද? හුඟක් අම්මලා මම මේක හොයලා බලලා තියෙනවා. ලෙඩ කොච්චර තිබ්බත් හොඳ තැනකින් බෙහෙත් ටිකක් ගන්නෙ නැහැ. ඇඟේ ලෙඩ තියාගෙන තමන් හිතලා බෙහෙත් බොනවා. ඔය කඩවල් වලින් ගන්න පුළුවන් බේත් පෙති තියෙනවා. මේ මාධ්‍ය වලින් මේ නම් කියන්න බෑ. ඒ බේත් පෙති කාඩ් එකක් ගෙනත් තියාගෙන දෙක බොනවා. හරිම නරකයි. මොකද වෙන්නේ?
හුඟක් කාන්තාවෝ එහෙම ලෙඩ ඇතුලේ හංගගෙන තමන් හිතලා බේත් බිබී ඉඳලා මැරුණාම අන්තිමට බලපුවාම මරණයට හේතුව සිරෝසිස් වෙන්න පුළුවන්. මත් වතුර බීලා මැරිච්ච කෙනෙකුගේ වගේම අක්මාව විනාශ වෙලා බේත් පෙති හින්දා. කොච්චර නරකද දැක්කද? අවශ්‍ය දෙයට නෙමෙයි වියදම් කරලා තියෙන්නේ. 2050 දී අපේ රටට එන ලොකුම අභියෝගය තමයි ඒ වෛද්‍යවරු කියනවා. ලෝකේ වෛද්‍යවරු කියනවා ලංකාවේ වෛද්‍යවරුන්ට එහෙම කරන්න එපා කියලා. මොනවද? අපේ රටේ මේ ප්‍රතිජීවක ඖෂධ එහෙම නැත්නම් ඒවට කියන ඇන්ටිබයොටික් මිනිස්සු හිතුමතේ බොනවා. එපා. දැක්කද හොඳ දෙයකට වියදම් කරලා නැහැ. හොඳ කෑම කාලා නැහැ. කාලා තියෙන්නේ කොත්තු, ෆ්‍රයිඩ් රයිස්, නූඩ්ල්ස්, බිස්කට්, කිරිපිටි ලෝකෙ මිනිස්සු අයින්ම කරලා දාපුවා. පැණි බීම ඒව තමයි කාලා තියෙන්නේ බීලා තියෙන්නේ. හොඳට කාලත් නැහැ. හරි හැමං ඉදිරිය බේතක් බීලත් නැහැ. හම්බ කරපු සල්ලි ඔක්කොම ඒවට මේවට ගෙවන්න. ගෙයි එක කෑලි අලුත් කරන්න. එහෙම තමයි වියදම් කරලා තියෙන්නේ. අන්තිමට මිනිස්සු මහා දරුණු ලෙඩ හැදිලා අසරණ වෙලා විඳවල මැරෙනවා. කොච්චර හම්බ කරක් වැඩක් තියනවද එහෙම? හම්බ කරන එකත් නෙමේ අමාරු. හම්බ කරන දේ වියදම් කරන එකත් නෙමේ අමාරු. හරි දෙයට වැරදි දෙයට වෙන් කරලා හඳුනගෙන හම්බ කරපු දේ හරි තැනට වියදම් කරන එක. ඒ ආර්ථික කළමනාකරණය තමයි අමාරුම. ඉතින් බුදුහාමුදුරුවන්ගෙන්ම ඒකට කොච්චර ආදර්ශ ගන්න පුළුවන්ද? පින්වත්නි, ආර්ථිකය යනු කළමනාකරණය කළ හැකි දෙයක්. කර්මය වගේ එකක් නෙමේ ආර්ථිකය කියන්නේ. කර්මය නම් කළමනාකරණය කරන්න අමාරුයි. කර්මයට මූණ දෙන්න ඕනේ. හැබැයි ආර්ථිකය කියලා කියන්නේ අපිට ඕන විදිහට ඔප්ටිමයිස් කරන්න පුළුවන් නේ. වෙනස් කරගන්න පුළුවන්. ඒකට කස්ටමයිස් කරගන්න පුළුවන්. අපිට ඕන විදිහට අපේ පහසුව පිණිස ආර්ථිකය හසුරුව ගන්න පුළුවන්. එහෙම කරන්න. ඒකට බුදුරජාණන් වහන්සේගේ මේ ආර්ථික දැක්ම ජීවිතයට එකතු කරගන්න. ඒ නිසා හොඳට මතක තියාගන්න. ඉතුරු කරන්න බැරි අපිට අනවශ්‍ය වියදම් ගොඩක් තියෙන හින්දා අනවශ්‍ය වියදම් කපා හරින්න. අනවශ්‍ය වියදම් වලින් ඇත්තටම ජීවිතේට හුඟක් වෙන්නෙත් නරකමයි. උදාහරණයකට දැන් බලන්න. මේ හාමුදුරුව පොරවගෙන ඉන සිවුර. මොනවත් ඔයාලට මගේ පෞරුෂයේ අඩුපාඩුවක් පේන්නේ නැහෙනි. ඔයාලා මාව මනින්නේ මේ සිවුරෙන් නෙමෙයිනි. මේ සිවුර එච්චර ලොකු ගානක එකක් නෙමෙයි. බොහොම මිල අඩු එකක්. සිවුරු තියෙනවා 40000ටත්. සිවුරු තියෙනවා 1500ටත්. මේ අඩු මිල සිවුරක්. මට ජීවිතේට තියෙන සිවුරු දෙකයි. දැන් මේක අහලා අනේ ධම්මදීප හාමුදුරුවන්ට සිවුරු දෙකයි තියෙන කියලා තව එකක් ගෙනත් දෙන්න ඕනේ නැහැ. මම දෙකක් තියන් ඉන්නේ තුනක් හදාගන්න බැරිකමට නෙමෙයි. ලේසියට. මේ සිවුර ඉතා පිරිසිදුව හොදලා පිරිසිදුව පාවිච්චි කරනවා නම් මම මේ රූපවාහිනී බණකට එන්නේ කියලා තව සිවුරක් ඕනේ. මේ මම අද උදේත් පොරවගෙන හිටපු සිවුර. ඒක කිසි ගැටලුවක් නැහැ. මිනිස්සු ජීවිත මනින්නේ ෆෝන් එකෙන්වත් ඇඳුමෙන්වත් එහෙම නැත්නම් අපි යන වාහනෙන්වත් නෙමෙයි. අපි තමයි හිතන් ඉන්නේ ඒවට තමයි තැනක් තියෙන්නේ කියලා. නෑ, තමන්ගේ චරිතයට වටිනාකමක් හදාගත්තාම එතනින් එහාට අනිත් අය පිනවන්න උත්සාහ කරන්න ඕනේ නෑ. ඔබට පහසු විදිහට ඔබ ජීවත් වෙන්න. හැමතිස්සෙම හිතන්න තමන් වෙන්න ඕනි. ලෝකෙට පෙන්න ජීවත් වෙන්න අවශ්‍ය නැහැ. එහෙම ජීවත් වෙලා මිනිසුන්ව පිනවන්නත් බෑ. කොච්චර ලස්සනට හිටියත් මිනිස්සු දකින්නේ අඩුපාඩුමයි. ඒ නිසා යන රැල්ලට අපේ අවශ්‍යතා හදන්නේ නැතුව අපේ ජීවිතයට දැක්මක් හදාගෙන ඒ දැක්මට අවශ්‍යතා සහ අත්‍යවශ්‍යතා හඳුනගෙන ඒව සපුර ගන්න. හම්බ කරන කීය හරි පරිස්සමට කළමනාකරණය කරගන්න. සරලව ජීවත් වෙන්න. සතුටෙන් තෘප්තියෙන් ජීවත් වෙන්න. මහා දැවැන්ත අතිවේග ගමනක් දුවනවට වඩා ජීවිතේ ටිකක් සරල කරගත්තාම ජීවිතේ තව විඳින්න දේවල් කොච්චර තියෙනවද කියලා අපිට දැනෙන්න ගන්නවා. පවුලේ අයත් එක්ක කතා කරන්න. අනවශ්‍ය දේවල් අතහැරලා දාන්න. පින්වත්නි, දරුවෝ එක්කත් කතා කරන්න. මේක හරි අමාරු කාලයක්. මේ අමාරු කාලේ දරුණු ආර්ථික ප්‍රශ්න වලට මුහුණ දෙද්දී අපිට අවශ්‍යයි පවුලේ අයට තැක්මක්. අනවශ්‍ය වියදම් අඩු කරලා දාලා
අවශ්‍ය දෙයට මුල් තැන දීලා අපි අපේ ආර්ථිකය කළමනාකරණය කරගමු. මේක පුළුවන් වැඩක්. මේක දිනන්න පුළුවන් වැඩක්. මේ ආර්ථිකය හරියට කළමනාකරණය කරගත්තොත් 2021 ඔබට සුබ වෙනවා. සුබ කරගන්න පුළුවන්. ඉතින් ඔබට ඒ සඳහා ආශිර්වාද කරනවා අදත් මේ ධර්ම දේශනාවෙනුත්. ඉතින් ඒ ප්‍රාර්ථනාවත් එක්ක අද අපි ධර්ම දේශනාවේ නිමාවට යනවා. ඔබ හැම දිනාටම තෙරුවන සරණ ලැබේවා. අපි දෙවියන්ට පින් දෙමු. ආකාසට්ටා ච බුම්මට්ටා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්칸තු ශාසනං. ආකාසට්ටා ච බුම්මට්ටා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්칸තු දේශනං. ආකාසට්ටා ච බුම්මට්ටා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්칸තු මං පරන්ති. හොඳයි. අද දවසේ මෙම ධර්ම දේශනාවේ ප්‍රධාන ධර්ම දායකත්වයේ දරන්නේ කොටුගොඩ පන්සල්වත්ත පදිංචි කලන්සූරිය පෙරේරා පින්වත් මාතාව ඇතුළු ඒ පවුලේ දරුවන් දරුමුණුබුරන් විසින්. ඒ අය බලාපොරොත්තු වෙනවා මීට වසර 11කට පමණ ඉහතදී මිය පරලොව ගිය ආදරණීය ස්වාමි පුරුෂයා වන ආර්.ඒ. එමිල් පෙරේරා මැතිතුමාට පින් දෙන්න. දෙසැම්බර් 3 වෙනිදාට වර්ෂ 11ක් සම්පූර්ණ වෙනවා එතුමා මිය පරලොව ගිහිල්ලා. ඉතින් එමිල් පෙරේරා ස්වාමි පුරුෂයාට පියතුමාට ඥාතිවරයාට හිතවතාට මේ පින් අනුමෝදන් කරමින් එතුමාගේ සසර සුවපත් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම මිය පරලොව ගියපු පින්වන්ත මාතාව ලීලාවතී මහත්මියටත් පින් දෙනවා. ලීලාවතී මෑණියන් මේ පින් අනුමෝදන්ව සුවපත් වේවා සසරේ ධර්ම අවබෝධයෙන් නිවන් දකිත්වා. ඒ ඇතුළු නමින් මිය පරලොව ගියපු සියලුම ඥාතීන්ටත් රට දය වෙනුවෙන් දිවි පුදපු රණවිරුවන්ටත් පින් දෙන්න කලන්සූරිය පෙරේරා මාතාව විසින් බලාපොරොත්තු වෙනවා. ඒ වගේම මේ ධර්ම දේශනාවේ ආශිර්වාදය පවුලේ සියලු දෙනාට ප්‍රාර්ථනා කරන්නත් ඇය බලාපොරොත්තු වෙනවා. පින්වත්නි අපි මියගිය ඥාතීන්ට පින් අනුමෝදන් කරමු. ඉදං මේ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. ඉදං මේ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. ඉදං මේ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. අද දවසේ ධර්ම දේශනාවේ දායකත්වයේ ගෙන කටයුතු කරන පින්වත් කලන්සූරිය පෙරේරා මාතාව විසින් ධර්ම දේශනාවෙන් ලබාගත් ආශිර්වාදය දේශකයන් වහන්සේ ඇතුළු මහා සංඝරත්නයට නිරෝගී සුවය දීර්ඝායුෂ සම්පත් පිණිස ප්‍රාර්ථනා කරන්නට බලාපොරොත්තු වෙනවා. ඒ වගේම ඉන්දික සුදේශ් ඔසඳ මහතාට, ඒ වගේම ඉරේෂා පුෂ්පලාල් යන අයට, අමීෂ පුතණුවන්ට සෙත් පතන්නට බලාපොරොත්තු වෙනවා. ජනක හා දීපිකා යන පින්වතුන්ටත් සෙත් පතන්න ඒ මෑණියෝ බලාපොරොත්තු වෙනවා. ධම්මිකා, ලාල්, සකිල, පසින්දු යන පින්වත් හැම දෙනාටමත් ඊශ්‍රායලයේ සිටින දුවනිය චම්පිකා ඇතුළු හැමෝටමත් සෙත් පතන්න ආශිර්වාද කරන්න බලාපොරොත්තු වෙනවා. කොටුගොඩ ඕපාත පදිංචි සරත්, මංජුල, ඒ වගේම ඒ බිරිඳ ඇතුළු දරුවෝ සියලු දෙනාටත් සෙත් පතන්න බලාපොරොත්තු වෙනවා. සහෝදරිය ලලිතා, චන්ද්‍රලතා ඇතුළු පවුලේ සියලු දෙනාටත් සෙත් පතනවා. ලංකාවාසී ලෝවාසී ධර්ම දේශනා ශ්‍රවණය කරපු සියලු දෙනාටමත් සෙත් පතමින් අනන්ත තෙරුවන් ගුණ බලයෙන් සියලු යහපත උදා වේවා කියලා ප්‍රාර්ථනා කරන්නේ කොටුගොඩ පන්සල්වත්තේ පදිංචි කලන්සූරිය පෙරේරා පින්වත් මෑණියන් විසින්. ඒ පින්වන්ත කලන්සූරිය පෙරේරා මෑණියන්ටත් නිරෝගී සුවය, දීර්ඝායුෂ සම්පන්නිය, කායික මානසික සැනසීම ලැබේවා කියලා අපි හැමෝම සාදු කියලා සෙත් පතමු. අපි මේ දේශනා කළ ධර්මය, ඔබ ඇසූ ධර්මය ඔබේ ජීවිතවලට ආශිර්වාදයක් වේවා. ඒ ආශිර්වාදය මුළු ලෝකයටත්
අපේ රටටත් ලැබේවා. මුළු රටම ලෝකෙම වෙලාගෙන තියෙන වසංගතයෙන් ලෝකෙ නිදහස් වෙලා සුවපත් වූ නිරෝගී හෙට දවසකට මේ ශක්තිය විශ්වයට එකතු වේවා කියන ප්‍රාර්ථනාවත් එක්ක ඔබට උතුම් ධර්මාවබෝධය ලැබේවා කියන ප්‍රාර්ථනාවත් එක්ක අදට ධර්මදේශනාව නිමා කරමු. හැම දිනාටම තෙරුවන් සරණ ලැබේවා. අභිවාදන සීලිස්ස නිච්ඡං වෘද්ධාපචායිනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩಂತಿ ආයුවන්නෝ සුඛං බලං ආයුරාෝග්‍ය සම්පatti සග්ග සම්පatti මේවච අතෝ නිබ්බාන සම්පatti ඉමිනාතේ සමිච්ඡතු. සුවපත් වේවා. තෙරුවන් සරණ ලැබේවා.